බුදුරජාණන් වහන්සේගෙන් නිතර ධර්මය අහන කෙනෙක් හිටියා. ඒ කෙනාගේ නම මහානාම. මේ මහානාම බණ අහලා ඉවර වෙලා කපිලවස්තුවේ නගරයට යනවා. ඒ කාලේ වාහන ඇත්තු, අශ්වයෝ, කරත්ත. ඒතර එක ඇතෙක් නෙවෙයි, මේ බලවත් අය ඇත්තු පිට යන්න එන්නේ. ඒතකොට ඇත්තු කුලප්පු වෙනවා. අශ්වයෝ කුලප්පු වෙනවා. රථ වල ගැට ගහලා ඉන්න ගවයෝ කුලප්පු වෙනවා. පෙරහැරක ගෙනියන එක අලියෙක් කුලප්පු වුණාට පස්සේ එච්චර කලබලයක් නම් නිතර දෙවේලේ පාරේ අලි ඇත්තු ගැවසුනාම කොහොම අවුල් ඇතිද ඒ කාලේ? කියනවා ඕවා මැදට ගිහිල්ලා උන් කුලප්පුව නතර කරන්නයි, ඒවට මැදිහත් වෙන අයට කෑ ගහලා ඕවා කරනකොට අර කොච්චර බණ අහලා ආවේ හිටියත් සාන්තව ඉන්න බෑ. කොච්චර බුදුරජාණන් වහන්සේ ළඟ හිටියත් උපාසකයෙක් වගේ ඉන්න බෑ. කෑ ගහන්න වෙනවා, බනින්න වෙනවා, තරහ එනවා, ඔළුව අවුල් යනවා. නැති ඒවා ඔළුවට මතක් වෙනවා කියන්න. මෙයාට හිතුණා මගේ අම්මෝ මේ වාගේ වෙලාවක මං මැරුණොත් එහෙම කොහේ උපදීද? කොහේ උපදීද මේ වාගේ වෙලාවක මං මැරුණොත්? අර අවුල් ගොඩක් රණ්ඩු වෙන සද්ද කරන ඔළුව අවුල් වෙච්ච වෙලාවක මෙයා බුදුරජාණන් වහන්සේගෙන් ඇවිල්ලා අහනවා, ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ, මම බුදුරජාණන් වහන්සේ ගැන පැහැදීමෙන්, ධර්මයේ ගැන පැහැදීමෙන්, සංඝයා ගැන පැහැදීමෙන් බුදුරජාණන් වහන්සේ ඇසුරු කරලා මනෝභාවනීය භික්ෂුන් ඇසුරු කරලා හිත පහදවාගෙන යන කෙනෙක් මෙතනින්. අනේ ස්වාමීනි, මේ නගරයට ගියාට පස්සේ කුලප්පු වෙන ඇත්තු, අශ්වයෝ, රථ, මේ අවුල් සහගත මිනිස්සු. දැන් බොහොම සංසිඳීමෙන් ඔබ එළියට ගිහිල්ලා පාරේ යනකොට ත්‍රීවීල් එකක් දෙකක් බයික් මෙයින් දානකොට යකෝ මුන්ට කියලා උන්ගේ ආත්මුතු පරම්පරාව මතක් කරලා බැනලා යන්නේ. මේ බණ අහලා යන ගමන් ඇත්තටම නුවණ තියෙන මිනිස්සෙකුට අවුලක් එන්නේ නැද්ද? අනේ මං බණ අහලා ආවා, මේ ඔළුව පිළිවෙලකට තියාගන්න දෙන්නේ නෑ නේ මුන් කියලා මිනිසෙකුට හිතෙන්න බැරි දෙක අහිංසක නැද්ද එහෙම හිතන එක? ඇයි මේ පාඩුවේ අපිට ඉන්න බැරි කියලා? අර බණ අහනකොට තියෙන සංසිඳීම හැමදාම තියෙනවා නම් කොච්චර හොඳද නේ? ඔය රණ්ඩු වෙන වෙලාවක මැරුණොත් කොහේ යයිද? ඒක තමයි මහානාම ඇහුවේ. බුදුරජාණන් වහන්සේ වදාළා මා බායි මහානාම, මා බායි මහානාම, බය වෙන්න එපා. එය අහපු උත්තරේට බුදුරජාණන් වහන්සේ දුන්නේ බය වෙන්න එපා. මහානාම දීඝරත්තං මහානාම සද්ධා පරිභාවිතං චිත්තං. බොහෝ කාලයක් හිත සද්ධාවට පුරුදු කළා නම්. කියන්නේ බොහෝ කාලයක් බුදු ගුණ අහලා පැහැදිලා, ධර්මය අහලා පැහැදිලා, සංඝයාගේ ගුණ අහලා පැහැදිලා, පුදුම ශ්‍රද්ධාවක් හිතේ තියෙන්නේ. නැවත නැවත පහදිනවා එයා. සද්ධා පරිභාවිත සිතක් ඒක. සීල පරිභාවිත සිතක්. නිතර සිල් ආරක්ෂා කරනවා. කැඩුනොත් සමාදන් වෙනවා. සීලෙ ගැන මං පන්සිල් පද පහ රකින්න ඕන කියලා නිතර සිහි කරනවා. අමතක වෙන්නේ නෑ ඒක. ඒ නිසා කැඩුනොත් සමාදන් වෙනවා, හොඳට රකිනවා. කැඩුනොත් සමාදන් වෙනවා. මං පන්සිල් පද පහ රකින්න ඕන කියන එක ඔළුවේ තියෙනවා. ඒ නිසා නිතර නිතර ඒකේ හික්මෙනවා එයා. ඒකට කියනවා සීල පරිභාවිතං චිත්තං. සද්ධා සීල. සුත පරිභාවිතං චිත්තං. නිතර නිතර බණ අහනවා. එයාට සතියක් විතර බණ ඇහුවේ නැත්තම් මේ සතිය මට බණ අහන්න බැරි වුණානේ කියලා ඒක පුදුම අඩුවක් විදිහට දැනෙනවා. ඒ කියන්නේ එයා බණ අහන්න පුරුදු වෙලා ශ්‍රුතය පරිභාවිත කරනවා එයා. පොත් බලන අය නැවත නැවත බණ පොත් බලන්න ඕන. බණ අහන අය නැවත නැවත අහන්න ඕන. ඒකට කියනවා සුත පරිභාවිත කියලා. ඊළඟට ඡාග පරිභාවිතං චිත්තං. දන් දෙන එක නැවත නැවත කරනවා. එකපාරකින් නවතින්නේ නෑ. නැවත නැවත දන් දෙනවා. ලෝභ නෑ, අත්හරින කෙනෙක්. පඤ්ඤා පරිභාවිතං චිත්තං. එයා මැරෙනවා කියලා එයා දන්නවා, හැමදාම මේකේ ඉන්න බෑ. ඒවා කල්පනා කරනවා. යුතුකම් ඉෂ්ට කරනවා. අපගේ වසඟේ පවත්වන්න බෑ මේවා කියලා කල්පනා කරනවා. අටලෝ දහම මනුස්සයාට එනවා ලාභ අලාභ යස අයස නිന്ദා ප්‍රශංසා එයා කල්පනා කරනවා. අනිත්‍ය ගැන කල්පනා කරනවා. ඇත්තට මුහුණ දෙනවා. ආවේගශීලී වෙන්නේ නෑ. ප්‍රඥාවන්තයි. නැවත නැවත ප්‍රඥාව පුරුදු කරනවා. මහා නාම ඔන්න ඔය වාගේ කෙනෙක් මැරෙනකොට කොයි විදිහට මැරුණත්, එයාගේ මිනිය සත්තු කෑවත්, පණුවෝ ගැහුවත්, හිවල්ලු කෑවත්, බල්ලෝ ලෙව කෑවත්, ඒක භූම දානය කළත් පුච්චුවත්, පාර අයිනේ කුණු වෙවී තිබ්බත්, එයා මරණින් මත්තේ සුගතිය යනවා. ඒකට හේතුව මහා නාම සද්ධාව ඇති වෙන්න වෙන්නේ හිත උඩට යනවා. සීලය ඇති වෙන්න එයාට වෙන්නේ හිත උඩට යනවා. ශ්‍රුතේ බණ අහන්න අහන්න හිත උඩට එනවා. දන් දෙන්න එයාගේ හිත උඩට එනවා. ඊළඟට ප්‍රඥාව පුරුදු කරන්න උද්ධංගාමී හෝති විශේෂගාමී. හිත උඩට එනවා, විශේෂත්වයට පත් වෙනවා. කොයි විදිහට මැරුණත් අවුලක් නෑ කිව්වා. මහා නාම ගිතෙල් හරි තෙල් හරි පුරවපු කලයක් වතුර ඇතුළට ගිහිල්ලා කුඩු කරනවා. අර කටු ටික ඔක්කොම බිමට වැටෙනවා. මේ වතුරේ ගිලෙනවා, තෙල් ටික වේගෙන් උඩට එනවා. එනවද නැද්ද? ආන්න ඒ වගේ මහා නාම සද්ධා සීල සුත ත්‍යාග ප්‍රඥා පුරුදු කරපු කෙනෙකුට කොයි විදිහට මැරුණත් එයා සුගතියේ උපදිනවා. මෑ වළඳ මැටි වුණාට ඇතුලේ තිබ්බේ ගිතෙල්. වළඳ විදියට හිතන්නකෝ ඔයාගේ ඇඟ. හිත විදියට හිතන්නකෝ අර තෙල් ටික. ඔළුවේ තියෙන ටික අනුව තමයි ඔයා මරණින් මත්තේ උපදින්නේ. හැම වෙලාවෙම අනුන්ගේ ඇද කුද නම් හොයන්නේ සකස් වෙයි. පල්ලැහැටම යන්න. දරුවෝ ගැනම නම් තුන්තිස් පැයේම හිත හිතා ඉන්නේ. දරුවෝ ළඟම උපදී. කොයි විදිහට මැරුණා. පැහැදිලිද මම මේ කියන එක? ඉඩම් ගැනම නම් හිත හිතා ඉන්නේ. දැන් අපි ඔය ආසන්න හේතු ගන්නවනේ. ඔය චුතිසිතට ගන්නවා මං මැරෙනකොට දුව මතක් වුණා ඒකයි මං මේ පෙරේතෙක් වුණේ කියලා කියනවා කියන්නකෝ. ඒ එයා කියන කතාවනේ. මැරෙනකොට දුව මතක් වුණා විතරක් නෙවෙයි, ඉන්න කල්ම ඔවා ගැනමයි හිතලා තියෙන්නේ. මට මැරෙනකොට ඉඩම ගැන මතක් වුණා ඒකයි මං ඉඩමේ ඉපදුනේ කියලා පෙරේතෙක් කියනවා කියන්නකෝ. නෑ, ඉන්න කල් ඉඩම් ගැනමයි ඔවා හිත හිතා හිටියේ. එයාගේ ඔළුවේ තිබ්බේ ඒවා. කාම ප්‍රේතයෝ උපදිනවා. මං මැරෙනකොට කාමුක දෙයක් මතක් වුණා ඒකයි මං මෙහෙම ඉපදුනේ. නෑ, ඉන්න කල්ම රාගෙන් පිච්චි පිච්චි වල්කමමයි හිතුවේ. ඒකයි එයාට මැරෙන වෙලාවෙත් ඒකම එන්නේ ඔළුවට. ඒ නිසා පින්වතුනි, දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා මේ ධර්මයට ගොඩක් කැමති. ධර්මයේ නිතර නිතර ඉගෙන ගන්න සුතා දතා වචසාය ಪರಿචිතා මනසානුපෙක්ඛිතා. හොඳට නුවණින් විමසලා මනසින් පුරුදු කරලා වචනෙන් පුරුදු කරලා ධර්මයේ හොඳට ශ්‍රද්ධාවෙන් ඉගෙන ගන්න කෙනෙක් මැරෙනකොට සිහි මුලා වෙනවා කියනකො පිස්සු හැදිලා මැරෙනවා. එයා දෙව්ලොව උපදිනවා. මැරෙන විදිහ නෙවෙයි කිව්වා බලපාන්නේ. එයා බොහෝ කාලයක් සුත පරිභාවිතයි. ධර්මයේ හොඳට දරාගෙන හිටියා. ඒ නිසා මැරෙනකොට මොකක් මතක් වෙයිද කියලා මැරෙන තැනට හැම ගිනුමම දාන්න එපා. දැන් මං ජීවත් වෙන්නේ හොඳින්ද නරකින්ද කියලා බලන්න. ඔයා දැන් ජීවත් වෙන විදිය අනුව මේ වෙනකොටම ඔයාගේ දිව්‍ය ලෝකේ හෝ අපායේ දැන්ම ඇදිලා ඇති. හැබැයි ඔයා තව තව පින් කරන්න කරන්න ඔයාගේ හිත හොඳ පැත්තට හැදෙනවා. ඔයා පව් කළොත් නරක පැත්තට හැදෙනවා. හැබැයි ජීවිතේ වෙනස් කරගන්න පුළුවන්. ශ්‍රද්ධාව පුරුදු කරලා, සුතේ පුරුදු කරලා, ත්‍යාගය පුරුදු කරලා, ප්‍රඥාව පුරුදු කරලා කොයිතරම් පව්කම් කෙරිලා තිබුණත් එයාගේ අතින් වරදින් අත් මිදිලා බුදුරජාණන් වහන්සේ ගැන, ධර්මය ගැන, සංඝ රත්නය ගැන ශ්‍රද්ධාව තියෙනවා නම් ඔබ උඩට උස්සලා ගන්නවා ඒ ශ්‍රද්ධාවෙන්. දැන් අවසාන වශයෙන් කියන්නම් කතාවක් මේකටම. බුදුරජාණන් වහන්සේගෙන් බණ අහලා ශ්‍රද්ධාවන්ත උපාසකයෙක් ඉන්නවා. ඒ පණ දීලා බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් ධර්මය අහනකොට පිනා යනවා. සංඝයා දැක්කට පස්සේ තමන්ගේ දරුවෝ වගේ එච්චර ආදරෙයි. හැබැයි මේ මනුස්සයාට ගෙදර ගියාට පස්සේ පොඩ්ඩක් බොන්න ඕන. මේක හදා ගන්නම බෑනේ මේ මනුස්සයාට. ඔයාලා වගේ. මේ මනුස්සයා ටිකක් ලෙඩ වුණා. අවසාන කාලේ මැරිලා ගියා. බුදුරජාණන් වහන්සේ වදාළා මේ මනුස්සයා දෙව්ලොව ඉපදුනා කියලා. එතුරු මිනිස්සු කතා වෙන්න ගත්තා, යකෝ මේ බීපු මිනිස්සු දිව්‍ය ලෝක යනවා නම් කාටද බොලේ දිව්‍ය ලෝක යන්න බැරි? මහා නාම ශාක්‍ය බුදුරජාණන් වහන්සේගෙන් අහනවා මේ කාරණා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මහා නාම බොහෝ කාලයක් බුදුන් සරණ ගිය, බොහෝ කාලයක් ධර්මයේ සරණ ගිය. යෝකෝ මහා නාම දීඝරත්තම් බුද්ධං සරණං ගතෝ ධම්මං සරණං ගතෝ සංඝං සරණං ගතෝ. බොහෝ කාලයක් බුදුන් සරණ ගිය, දහම් සරණ ගිය, සඟුන් සරණ ගිය කෙනෙක් මැරුණාට පස්සේ කොහොමද අපායකට යන්නේ කියලා ඇහුවා. මහා නාම හරියටම කියනවා නම් ගොඩාක් කාලයක් බුදුන් සරණ ගිය කෙනෙක්, ධර්මයේ සරණ ගිය කෙනෙක්, සංඝ රත්නයේ සරණ ගිය කෙනෙක් කියලා ඔය සරකාණේ ශාක්‍යයාට ඒක කියන්න පුළුවන්. එයා ගොඩාක් කාලයක් බුදුරජාණන් වහන්සේ සරණ ගිය කෙනෙක්, ධර්මයේ සරණ ගිය කෙනෙක්, සංඝ රත්නයේ සරණ ගිය කෙනෙක්. එයා අපායට යන්න විදිහක් නෑ කිව්වා. මහා නාම මිනිස්සු නොදන්න දෙයක් තියෙනවා. ඔය මනුස්සයා ලෙඩ වෙනකොට ඔය මනුස්සයාට හදාගන්න බැරුවම තිබ්බේ බොන එක. හැබැයි ඔය මනුස්සයා ලෙඩ වෙනකොටම මුළු හිතෙන්ම බොන එක අත්හැරියා. අවංකවම අත්හැරියා. එතකොට ජීවත් වෙලා ඇවිදලා කියලා ඉද්දින් චරිතෙ මිනිස්සු දැක්කා, ලෙඩ ඇඳේ චරිතෙ මිනිස්සු දැක්කේ නෑ. එතකොට එයාට එක අඩුපාඩුවයි තිබ්බේ. ඒ අඩුපාඩුවත් එයා හදාගත්තා. එයා සුගතිය ගියා. සෝතාපන්න ඵලයට පත් වුණා. ඒ නිසා ඔයාගේ අඩුපාඩු ඇති, අඩුපාඩු හදාගන්න වීරිය ගන්න ගමන් බුදු ගුණ අහන්න, ධර්මය අහන්න, රහතන් වහන්සේලා ගැන අහන්න. හදවතේ ශ්‍රද්ධාව තව තව දියුණු කරගන්න. ඊට පස්සේ මට පන්සිල් රැක ගන්න ඕන කියන හයියේ ඉන්න එල්ලිලා. කැඩුනොත් සමාදන් වෙන්න. කිසිම සිල්පදයක් ගන්න නැතුව ඔහේ ඉන්නවට වැඩිය පන්සිල් ගන්න එක වටිනවා. නිරුවතින් ඉන්නවට වැඩිය හන වැරැල්ලක් හරි ඇඳ ගන්න එක වටිනවද නැද්ද? ඒ වගේ. ඒතර පන්සිල් ගන්න එකට වැඩිය කැඩි කැඩි හරි සමාදන් වෙන එක වටිනවා. කැඩි කැඩි සමාදන් වෙනවට වැඩිය ගොඩක් කාලයක් මේක රකින්න එක වටිනවා. ඒ වගේ ටික ටික උඩට එන්න පින්වතුනි, බෑ කියන්නේ නැතුව, අමාරුයි කියලා කියන්නේ නැතුව, ඔයා තුලින්ම මිහි පිට ඔයාගේ දෙව්ලොව දැම්ම හදාගන්න. මේ හදාගන්නේ දෙව්ලොවක්. කඨින කළා ඔයාලගේ ලෝකේ ඔයාලා හදාගන්නවා. දන්හල් දීලා ඔයාලගේ ලෝකේ ඔයාලා හදාගන්නවා. මේ එන මිනිස්සුන්ට අද මේ ධර්මශාලාව වායු සමීකරණය කරලා පහසු අය අපහසු අයට ආසන පනවලා බිම ඉඳ ගන්න අයට ඒ පහසුව සලසලා බණ අහන අයට උපරිම පහසුව සලසලා ඔයාගේ ලෝකේ ඔයා හදාගන්නවා. හාමුදුරුවන්ට බයින අය එයාලගේ ලෝකේ එයාලා හදාගන්නවා. හාමුදුරුවන්ගේ ඇද කුද හොයන එක අන්දනේ කඩාගත්තද? අර ගෑණිත් එක්ක හිටියද? මේකත් එක්ක හිටියද? අන්න YouTube එකේ, අන්න Facebook එකේ බල බලා අද කාලේ හාමුදුරුවරු කියලා සංඝයාට බැන බැන ඉන්නකොට එයාගේ ලෝකේ එයා හදාගන්නවා. හාමුදුරුවොත් එක තැනකට යනවා, මෙයත් ඒත් යනවා. දෙගොල්ලටම ආයේ යන්න පුළුවන් එක තැනකට. එහෙම නෙවෙයි, එයාලගේ ලෝකේ එයා ගියාවේ මට බුදුරජාණන් වහන්සේ ඉන්නවා, ධර්මයේ ඉන්නවා, රහතන් වහන්සේලා ඉන්නවා. ඔයාලට සාරිපුත්ත මහ රහතන් වහන්සේගෙන් වැරද්දක් වුණේ නෑනේ. මුගලන් මහ රහතන් වහන්සේගේ වැරද්දක් වුණේ නෑනේ. අඟුලිමාල මහ රහතන් වහන්සේගෙන් වරදක් වුණේ නෑනේ. මහා කස්සප මහ රහතන් වහන්සේගේ වරදක් වුණේ නෑනේ. ගුණ හිතන්න බැරිද? ඔයාලගේ ලෝකේ රහතන් වහන්සේලා වඩා හින්දුවා ගන්න. ඔයාගේ ශ්‍රද්ධාව ඔයා හදා ගන්න, මේකෙන් එතෙර වෙන්න. ඔය බැන බැන ඉන්න නර පණුවන්ගේ ලෝකෙට යන්නේ නැතුව. ඒ නිසා පින්වතුනි, අද කියපු කාරණාව අනුව යම් දෙයක් හිතන්න. මට ගොනු කොල්ලත් හිතට කියන්න තරම්. ලොකු දැනුමක් ඥානයක් මට නෑ. පුළුවන් විදිහටයි කිව්වේ. හොඳට ජීවත් වෙන්න. තුනුරුවන් සරණ ඇති කරගන්න. පන්සිල් පද පහවත් රකින්න උත්සාහ කරන්න. මැරෙනකොට මොකක් මතක් වෙයිද ඕව හිතන්න එපා. මැරෙන විදිය ප්ලෑන් කරන්න එපා. ඔයා දැන් ජීවත් වෙන්නේ හොඳට නම් මොන විදියට මැරුණත් ඔයා හොඳ තැනකට යයි. ඔයා දැන් ජීවත් වෙන්නේ නරකට නම් මැරෙන වෙලාවේ පිරිත් නෙවෙයි බුදු පිළිම දාක් වටේ ගෙනල්ලා තිබ්බා.